ආයුබෝවන් AutoCAD බේසික් ලෙසන්ස් කියන පාඩම් මාලාව AutoCAD අලුතෙන්ම ඉගෙන ගන්න ඔබ සඳහා අපි පළවෙනියෙන් AutoCAD ඕපන් කරගමු. ඔයාලට පේනවා ඇති මම දැන් AutoCAD software එක ඕපන් කරලා තියෙනවා. මම පළවෙනියෙන් අලුතෙන් drawing එක ඕපන් කරගන්නම්. ඒකට මම මේ වම් අත පැත්තේ තියෙන start drawing කියන එක ක්ලික් කරනවා එකපාරට. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට කළු පාට පසුබිමක් තියෙන මෙන්න මේ විදිහේ මේ පේන ආකාරයට එකක් ඕපන් වෙනවා. ඇත්තටම අපි බලමු මේ මොකක්ද කියලා. මෙතන තියෙනවා x y කියලා එකක්. ඇත්තටම මේක x අක්ෂය. එතන මේක y අක්ෂය. අපි පොඩි කාලේ ප්‍රස්ථාර පාඩමේ ඉගෙන ගත්තා වගේ ඒකෙත් මේ ඒ හා සමානමයි. මේ තියෙන්නේ x අක්ෂය. මේ ඔයාලට මේ පේන ඇති මේක තමයි y අක්ෂය. අපිට අපි මොනවා හරි drawing එකක් අඳිනවා නම් අපි අඳින්න ඕන මෙන්න මේ තියෙන ඒරියා එකේ. ඇත්තටම මේ x අක්ෂය අනන්ත වූ දිගකට විහිදලා තියෙනවා. මම ඔයාලට පෙන්නොත් එimhe මට මේක ඔයාලට මේක අනන්ත වූ දිගකට ගෙනියන්න පුළුවන්. y අක්ෂෙත් එහෙමයි. ඇත්තට x ඍණ අක්ෂය ඍණ y ඍණ x මේ පැත්තටත් මේක විහිදලා තියෙනවා. ඇත්තට මේක ප්‍රස්ථාර කොලයක් කියලා හිතුවත් ප්‍රශ්නයක් නැහැ. මේ තියෙන ඊට ප්‍රමාණය තමයි අපි අඳින හැම දෙයක්ම ඩිස්ප්ලේ වෙන්නේ සහ අපිට අඳින්න වෙන්නේ මේ තියෙන ඊට ප්‍රමාණය ඇතුලේ. හරි. අපි බලමු ඔයාලගේ වම් දකුණු අත පැත්තේ ඉහළම කෙළවරේ මෙන්න මේ වගේ අයිකන් එක ඩිස්ප්ලේ වෙයි. මේ අයිකන් එක ඔයාලගේ software එකේ නැත්තම් මම ඔයාලට ඒක ඕපන් කරගන්න මම කමාන්ඩ් එකක් කියන්නම්. මේක ඇත්තටම මේකට කියන්නේ view cube කියලා. අපි මේක නැත්තම් මේක දාගන්න නම් view cube කියන එක ටයිප් කරාට පස්සේ display view cube in 2D කියලා එකක් එනවා. අපි ඒක enter කරගත්තාම enter new value for display view cube in 2D මෙන්න මේ විදිහේ sentence එකක් එනවා. අතරම මේ sentence එක එන්නේ අපේ command line කියන්නේ අපි මොකක් හරි command එකක් type කරනකොට මෙන්න මෙතන තමයි මේ command line එක තියෙන්නේ. මේක ඇත්තටම on කියලා තමයි තියෙන්නේ. මම off කියලා දුන්නොත් මේක ඇත්තටම off වෙලා යනවා. ඔයාලට පේන ඇති ඉස්සෙල්ලා තිබ්බ cube එක දැන් මෙතන නැහැ. මම මේ හැමදේම ඔයාලට පිළිවෙලින් එකින් එක කියලා දෙන්නම්. අපිට මූලික ආරම්භයක් වශයෙන් තමයි මම මේක අද ඔයාලට කිව්වේ. මම නැවතත් අර view cube එක ගන්නම්. view cube type කරලා enter press කරන්න. enter new value for display view cube in 2D. මම මේකට on කියලා දෙන්න. ඔයාලට පේන ඇති පෙර පරිදිම view cube එක පේන්න ගන්න. මම මෙන්න මේ top කියන එකේ left click එක press කරගෙන මේක rotate කරන්න දෙන්න ඔයාලා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහේ එකක් පේනවා. එතකොට ඔයාලට පේන ඇති මෙතන x අක්ෂකුත් y අක්ෂකුත් ඊට අමතරව තව z කියන අක්ෂකුත් මේ උඩ පැත්තට ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ඇත්තටම අපි මේ ස්පේස් එක ඇත්තටම 3D ස්පේස් එකක්. ඔයාලට මේක 3D drawing එකකුත් කරගන්න පුළුවන්. මම ඒක පැහැදිලි කරන්න තමයි ඔයාලට මම මේ view cube එක අරගෙන මේ view cube එක මේ ආකාරයට rotate කරේ. ඇත්තටම දැන් ඔයාලට මේ ස්පේස් එක මොන වගේ ස්පේස් එකක්ද කියන එක මම හිතන්නේ ඔයාලට හොඳින්ම හිමක් ආවා. මොකද මේ වගේ මේ ස්පේස් එක මොකද්ද කියන එක මේ ස්පේස් එක මොකද්ද කියලා ඔයාලට දල අදහසක් තියෙනවා අපි ඉස්සරහට වැඩ කරගෙන යද්දි. නැවතත් top කියන එකට දාලා මේක rotate කරගන්න හරි විදියට. එතකොට අපි පෙර විදිහටම x අක්ෂය y අක්ෂය එනවා. මට අද ඔයාලට ආරම්භයක් වශයෙන් මේ දේවල් මේ background එක කොහොමද මොකද්ද මේකේ වෙන්නේ කියන එක තමයි අද මට ඇත්තටම ඔයාලට කියලා දෙන්න ඕනේ. මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න AutoCAD basic lesson දෙකකින් අපි හම්බ වෙමු. එදාට කියලා දෙන්නම් AutoCAD වල switches. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ සීරීස් එක ගොඩක් වැදගත් වෙයි අලුතෙන් AutoCAD ඉගෙන ගන්න ඔයාලා වෙනුවෙන්. බොහොම ස්තුතියි. අයබෝන්.